මේකේ පොඩි පොඩි ලීක් තියෙනවනේ බං. මේ ලීක් නම් හැදුවා. හැදුවා. ඔව් ඔව්. දැන් වතුර පිරෙන්නේ මොකුත් නෑ. ඔව්. අර දැන් කියන හරි. බබාගේ ෆ්‍රිජ් එක හිටන් තියෙනවලු ඔය. මේ ඔය අන්ට ආපු තැනින් පයින්න බැරිද මේ? එහා පැත්තට පයින්න පුළුවන් ඇති ඒක. අරයට. කාටද? මේ අතන දැන් කතා කරේ වයසක කෙනෙක් ඉන්නවා. ආ බෑරු එයාට ඇවිදින්න අමාරු සීන් එකක් තින්නේ. ආ එහෙමද? ඔව්. ඒකනේ. ආයෙත් කමක් නෑ මං ගාඩිය. අද මට මේ බුද්ධික මිස් වෙන අපිට ෆෝන් එකක්වත් නෑ නේ බං. නෑ බුද්ධික ඉතින් අතන්ට එන්නේ. මල්පුරට. ඔව්. ඔව් ඒක නම් ඇත්ත අපි නේ. නැතත් ගිහිල්ලා ලණුව තියනවනේ බුද්ධික වැඩේ කරයි. බෑ මං එනකන් දැන් මේකනේ එතන ශාස්ත්‍රය දන්නේ අපිනේ බං. ඒකේ තියෙන ශාස්ත්‍රය දන්නේ. අනිත් කට්ටිය දන්නේ නෑනේ. අපි දන්නවා මේක පෙරන ක්‍රමය. හරිද? ඕක කවුරුවත් දන්නේ නෑ. ඕක උතන පෙරලන්න නරකයි අය. ඕක පුළුවන් අපි ඇදගෙන මේ බබරයාගේ සයිස් එක. බබාගේ බුරුලක් කියලා තියෙන්නේ. පාවෙල නේ. ඔය තියෙන ඉස්සරහ නිල් පාට බුරුල. ආ මේ මෙතනත් එකක් තියෙනවා මේ ලොකු එකක්. ඒක ඒක නේ යන එකක් නෑ මේ. ඔය යනවා. ඔය මේ වැටයි ඒවා ඉන්න ඉර වෙලා තියෙනවා. ඔව් මේවා මේ සෑහෙන වටිනවා මේ මෙහෙම තිබ්බට. තිබුණේ. වැලි. ඔව්. බබා දැක්කේ නැද්ද? බබා හිටියාද? කොතනද? අර මේ එතන ග්‍රාම සේවක කාර්යාලය නේ අර නිල් පාට වීල් එක තිබ්බේ. ඔව්. ඒ වීල් එකට එහා පැත්තේ තිබ්බා. දැක්කේ නෑ නේ බං මං. අර වෙන්ද කතා කරනවා කතා කරෙත් නෑ නේ බං මගෙත් එක්ක. නෑ කවුද එනකන් කියලා බල බල හිටියා. මං කිව්වා එනවා යන්න ඕම අරගෙන නැගලා යන් කියලා ඔව් ඔව් ලයිට් එක ලයිට් එක ලයිට් එක ලයිට් එක. මෙයාට කියන්න එපා කරන්ට් එක තියෙනවා. ඔව් නේ. ඔව්. කපලා තියෙන්නේ. ඔව්, දැන් කපලා හරිද? ඊයේ තිබුණා. මේක කාගේද මේක? මේක අර කොල්ලන්ගේ නේ නියාල අයියලාගේ. අය මේ මෙයාගේ ෆෝන් එකෙන් අපේ කොල්ලට කෝල් එකක් ගහලා ඔහු තියෙන තැන අහපන්. ඔව්. නැත්තම් අපිට යන්න එන්න බැරි වෙනවා කර්මාන්ත පුරේ ඇතුලෙන් හරි රිංගලා පැනත හැකි. මේ පොට්ටුම් එක නැතුව ගියොත්. අපේ ගෙදරට යන්න බෑ. ඒක හින්දා අපි ගෙදර ඔව් තියාගමු. එතකොට අන්න එහෙමනම් ඔව්. පොට් රූම් එක මේක බැඳගත්තා මේ ඔව්. ඔරුවේ. ගැට ගහගෙන යන්න. එතකොට කාව කාව හරි දාගෙන යන්න. දාගෙන යන්න ආන්න. එතකොට හයියක් තියෙනවා. ඔව් බඩු ටිකක් හරි මේව කරත හැකි ඔරුවටත් ෂුවර්. ඔව්. කොල්ලෑව කිට්ටුවටම වෙන්න මේක බැන්දා නම් 10ක් හරි දාගත හැකි මේකට. දාගත හැකි. මේක ඉඳගෙන ඉඳන් කිව්වා පැද්දා. පැද්දා. අපි ඔරුවෙන් පැද්දා. අයිස් ලයිට් රෙඩි යන්. ඔව් මෙන්න මෙතනට අරගෙන. බල්ලගේ සද්දයක් නෑ හාමතේත් දන්නේ නෑ නේ ඌ. ඌෂා ඌෂා දැන් සතෙකුට සාමාන්‍ය සතියක් විතර ඉන්නවා අයියෝ. ඈ කියන්නේ නොකන ඔබ ඉන්න පුළුවන්ද? වතුර තියෙනවනේ. ඌෂා ඉතින් වතුර ඌට නෑනේ. ඇයි මේ ඌෂා තියෙන්නේ කෙල්ල. පල්ලෙහාට වතුර තියෙනව නේද? ඌ පල්ලෙහාට එන්න බෑ ගැට ගහලා තින්නේ. ඌෂා ඉන්නවද? මේ අයේෂ් ඈ මේ ඔව්. ඕකත් දාගනින් උඹට ෂුවර් නම්. ඌෂා එන් එන් ඔය ඌෂෙන් ඌෂෙන් ඌෂා එන්න. ලණුව ඔය තියෙන්නේ. ලණුව ඔය පැත්තේ තියෙන්නේ. ආ. මං ඉන්නවා. ලණුව අරගෙන උඩට.